500යි. මේක 400යි. මේක 500යි 400යි 600යි 800යි. ලොකු 850යි. නියම මාළු මේක 500 කිලෝ එක මාස් 500 මෙරිය. මේක 500 කිලෝ. කාල කිලෝ. දෙකක් දාලා කපන්න කවුනාද? ඔව් කපල සුද්දා දෙනවා. කිලෝ දෙකක්. මොකද දාන්නේ? ඉන්නකෝ මේ ෆෝන් එක සෙන්ඩ් තාක්ෂණ නම්බර. ඔයා මොනවද ලුලු දැන් පොඩි ඒවා? මේක ටිකේ 500යි. කියන්නකෝ. කරමෝල කඩේ ගාව එනවා. ඔව් ඌ වගේ තමයි. බිස්නස් ටැග් එනවා. නෑ වන්දේ යන්න ගන්න බණ්ඩාර දැනගම ඉන්නේ කිව්වා. හරි. මේ ඌ තමයි මේ කෝල් එක ගන්නවා. මොකද්ද කියන්නේ? 600යි 600 කිලෝ එක. කාමරේ ඇතුළේ කොහොමද ගන්න එපා ලොක් කරලාද? මම ලොක් කරේ නෑ බං මම ලොක් කරේ නෑ අම්මා ලොක් කරන්නේ නැත්තේ. බලන්න මේ ලයිට් දාන්න දෙන දොර අතට ලයිට් දාන්න දෙන බෝඩ් එක print එක දෙන්න කියලා බලන්න කියන්නේ ලයිට් දාන්න දෙන දොර අරිට ලයිට් දාන්න දෙන තියෙනවද කියලා බලන්න කියන්නේ බලන්න ඔව් බං සාලේ ලයිට් එක දාන්න දෙන බලන්න කියන්නේ සාලේ ලයිට් එක දාන්න දෙන බලන්න කියන්නේ මම වැඩේක ඉන්නේ බං උඹලත් එක්ක කතා කරගෙන Hello.
එකේ වශයෙන් නෑ. මේක මොකද වෙන්නේ කියලා කියන්න පුළුවන්ද? නෑ තව ඈ අයියෝ උයන්ට නේද? දෙකට කප්පු ඈ. සුපිර් ලයින් එක ගහුවා. ඊයේ දාලා අයි කරන්න දැන් නෑ රස්තිය ආයේ අලුත් මා පාන්දරා ඒක දාන්න ලොකුයි ඒවයි දෙකක් මේක ගලක් කියලා පන්සිල් අල්ලා ඈ ඕදි මොනවා යපි යුරෝ දාන්න වල ඒක දෙන්න දාන්න පන්ති අත්‍යවශ්‍ය නේද කිව්වේ? පන්ති අත්‍යවශ්‍ය. හරි මේක ජින්ද වෙයි. යනවා කිව්වා. ඒකටම දාන්න. ඒකට දාන්න.
මෙච්චර 700යි. මොනවද මේ පොකුත් නෑ බා. ඕන බා. දැන් නෑ බා. ඒ වගේ. මටත් කම්ම පහක් කරන්න. ආ 700. 8 කිලෝ එක 500. Pangsia dia kan? Kita kan dia. Dah. Kilo ke pangsia? Mana kan mas? Kilo dekat mana dah? Caranya lihat ada. Kilo එක වැඩි මාත්‍යා. Kilo එක වැඩි. Kilo එක වැඩි. Kapan nanti kita? Kapan nanti ambil atau tidak? Ada yang mahal berani ini. Hari. Raja kiri. Kamdan. Kamdan. Kamu sistem nih.